සුබදවසක් යාළුවනේ අද අපි කතා කරන්න යන්නේ MS Word පාවිච්චි කරන කෙනෙක් Microsoft Word පාවිච්චි කරන කෙනෙක් බහුලව මුහුණ දෙන ගැටලුවක් සිංහල භාෂා භාවිතයේදී වෙන ගැටලුවක් සම්බන්ධව කතා කරන්න මේක Unicode font පාවිච්චි කරන කට්ටියට නම් ඒ ගැටලුව එන්නේ නැහැ මෙතන ගැටලුව තියෙන්නේ Unicode නොවන font ඒ කියන්නේ FM වර්ගයේ font කාණ්ඩයන් වල පාවිච්චි කරන කට්ටිය තමයි මේ ගැටලුව බහුලව ගැටලුවට බහුලව මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ අපි බලමු මොකද්ද මේ ගැටලුව මොකක්ද ඒකට දෙන්න පුළුවන් විසඳුම කියලා මුලින්ම මම වර්ඩ් එකක් ඕපන් කරගන්නවා වර්ඩ් ඩොකියුමන්ට් එකක් දැන් මගේ පරිගණක ස්ථාපිත කරලා තියෙන වර්ඩ් 2013 වර්ෂන් එක අපි බලමු වර්ෂන් එක වෙනස් වුණාට ගැටලුවක් නැහැ එකම විදිහට තමයි මේ සෙටින්ග්ස් හදාගන්න තියෙන්නේ මුලින්ම මම බ්ලැන්ක් ඩොකියුමන්ට් එකක් අරගන්නවා හොඳයි මම බ්ලැන්ක් ඩොකියුමන්ට් එකක් ගත්තා ඊළඟට මම කරන්නේ මෙතනින් FM වර්ගයේ ෆොන්ට් එකක් තෝරගන්නවා Unicode font නෙමෙයි FM font එකක් තෝරගන්නවා FM font වල තමයි මේ ගැටලුව එන්නේ මම FM සමන්ත කියලා මේකේ ටයිප් කරගත්තා FM සමන්ත එක සිලෙක්ට් කරගෙන මම ඔයාලට පෙන්නන්න ඕන නිසා font එක ටිකක් වැඩි කරගන්නවා ඊපස්ම වචනයක් ඔයාලට ටයිප් කරලා පෙන්නන්නම් සාමාන්‍ය වාක්‍යයක් අවසානයේ අපි විරාම ලකුණක් යොදනවා නැවතීමේ තිත කියන විරාම ලකුණ යොදනවා මේ තිත යොදද්දි තමයි මේ ගැටලුව සිද්ධ වෙන්නේ මම ඔයාලට වචනයක් ටයිප් කරලා පෙන්නන්නම් මම තිබුණා කියලා ටයිප් කරගන්නවා මේ තිබුණා කියලා වචන ටයිප් කරගත්ත පස්සේ අන්තිමට මේක වාක්‍යයක් අවසානයේ එන වචනයක් ඊට පස්සේ මෙතෙන්ට එකතු වෙන්න ඕන නැවතීමේ තිත හොඳයි නැවතීමේ තිත යොදද්දි තමයි මේ ගැටලුවට ඔබ මුහුණ දෙන්නේ මම නැවතීමේ තිත තබනවා මේකේ ඔන්න නැවතීමේ තිත තබද්දි මෙන්න මේ විදිහේ ලකුණක් තමයි අපිට මේ පරිගණකයෙන් ලබා දෙන්නේ මේක පුංචි සෙටින් එකක් මගින් මේක වෙනස් කර ගැනීම හැකියාව තියෙනවා මම මුලින්ම පෙන්නන්නේ කොහොමද මේක වෙනස් කරගන්නේ කියලා දැන්ට මේක වෙනස් කිරීමක් කරලා නැහැ ඔන්න මම පෙන්නන්නේ මේ වර්ඩ් එකෙන්ම මේක හදාගන්නේ කොහොමද කියලා මුලින්ම ඔයගොල්ලෝ යන්න ඕන මෙතන ෆයිල් කියලා ඔයගොල්ලෝ පේනවා ඇති ෆයිල් කියලා ලකුණක් තියෙනවා මේ ෆයිල් කියන ටැබ් එකේ ඇතුලේ තමයි Microsoft Word වලට අදාළව සෙටින්ග්ස් හදා ගැනීම සිදු කර ගැනීමට තියෙන්නේ. හොඳයි අපි බලමු මෙතන new තියෙනවා, open තියෙනවා, save තියෙනවා, save as තියෙනවා, print තියෙනවා, share තියෙනවා, export තියෙනවා, close තියෙනවා, account තියෙනවා, අන්තිමට තියෙනවා option කියලා පුංචි ටැබ් එක. අපි බලමු මේ option කියන ටැබ් එකට ගිහිල්ලා. ඔව් මෙතෙන්ට ගියාට පස්සේ dialog box එකක් open වෙනවා word options කියලා. මේකේ තියෙනවා categories කීපයක්. මේකේ අපි general තමයි ඔටෝම එන්නේ interface එකට. ඊට පස්සේ ඩිස්ප්ලේ තියෙනවා ප්‍රූෆින් කියලා තියෙනවා සේව් කියලා තියෙනවා මෙතනින් තමයි වර්ඩ් එකේ සෙටින්ග්ස් හදාගන්නේ අපිට අපි ඩිස්ප්ලේ අවශ්‍ය නැහැ ජෙනරල් අවශ්‍ය නැහැ අපිට අවශ්‍ය ප්‍රූෆින් අපි ප්‍රූෆින් වලට යනවා ප්‍රූෆින් වලට ගියාට පස්සේ ඔබන්ට පේනවා ඇති ඔටෝ කරෙක්ට් ඔප්ෂන්ස් කියලා පුංචි ටැබ් එකක් තියෙනවා පොඩි හෙඩ්ලයින් එකක් එක්ක ඊට පස්සේ ඒකේ තියෙනවා change how word correct and formats text as you as type කියලා මේකේ ඔටෝ කරෙක්ට් ඔප්ෂන්ස් කියලා පුංචි බටන් එකක් තියෙනවා අපි මේ බටන් එක ක්ලික් කරගන්නවා හොඳයි අපි මේ බටන් එක ක්ලික් කරගත්ත පස්සේ තව පොඩි ඩයලොග් බොක්ස් එකක් ඕපන් වෙනවා ඔටෝ කරෙක්ට් කියලා ඉංග්‍රීසි යුනයිටඩ් ස්ටේට්ස් කියලා අපි දැන් බලමු කොහොමද මේක චේන්ජ් කරගන්නේ කියලා මේකේ මුලින්ම මම ඔයාලට කියන්න කැමති යන්න ඔටෝ ෆෝමැට් ඇස් යූ ටයිප් කියලා අපි ඒකට යනවා ඒකට ගියාට පස්සේ රීප්ලේස් ඇස් යූ ටයිප් කියලා එකක් තියෙනවා මෙන්න මෙතන මේ මුලින්ම තියෙන ස්මාර්ට් වර්ඩ්ස් කියන එක අපි මේ ටික් එක ඉවත් කරගන්න ඕන. ඔල් බලාගන්න ටික් එක මම ඉවත් කරනවා. මම හිතන්නේ ඔබට පැහැදිලිව පේනවා ඇති මේක. ටික් එක ඉවත් කරගත්තට පස්සේ අපිට මේක ඕකේ කරගන්න පුළුවන්. මේක තියෙන්නේ ඔටෝ ෆෝමැට් ඇස් යූ ටයිප් කියන එකේ පළවෙනිදම තියෙන ටික් එක තමයි අපි ඉවත් කරගන්න ඕන. ඊට පස්සේ මේක ඕකේ කරගන්න ඕන. අන්තිමට මේ වෙනස්කම් කරගත්තට පස්සේ වර්ඩ් ඔප්ෂන් එකත් ඕකේ කරගන්න මතක ඇතුව ඔන්න ඊට පස්සේ අපේ තිබුණා කියන මේන් ඩොකියුමන්ට් එකට එනවා වර්ඩ් ඩොකියුමන්ට් එකට අපි වර්ඩ් ඩොකියුමන්ට් එකට ඇවිල්ලා අපි බලමු මේ තිත තියන්න පුළුවන්ද කියලා
ඔව් දැන් ඒක සාර්ථකව අපිට හිත තියන්න පුළුවන් නැවතීමේ විරාම ලක්ෂණ යොදන්න පුළුවන්. මං හිතනවා ඔබට මේක සරලව පැහැදිලි වෙන්නේ නැති කියලා. මේක මේ සෙටින් එක වෙනස් කරා කියලා ඉංග්‍රීසි භාෂාවේ භාවිත කිරීමේදී මේ වර්ඩ් එක තුළ ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඒක නිසා බය නැතුව ඒ සෙටින් එක වෙනස් කරගන්න. මේක සිංහල භාෂාවෙත් තමයි ගැටලුව එන්නේ. ඔබට පුළුවන් මේක මේ විදිහට වෙනස් කරගෙන ඉස්සරහට භාවිත කරගෙන යන්න. මං හිතනවා ඔබට මේ වීඩියෝ ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා. එහෙම ප්‍රයෝජනවත් වුණා නම් මතක ඇතුව ලයික් එකක් දාලා මේ වීඩියෝ එක ෂෙයා කරලා අනිත් අයවත් දැනුවත් කරලා අපි සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා.